ඔව්. රූට් චක්‍රා එක ඇක්ටිවේට් කරන්න ඔයගොල්ලන් ලෑස්තිද? ඔව්. රූට් චක්‍රා එක ඇක්ටිවේට් කරන්න සිම්පල් වේස් දෙකක් තියෙනවා. එකක් තමයි අපි රිපීට් කරන්න ඕනේ අපේ සවුන්ඩ් ෆ්‍රීක්වන්සි එක. සවුන්ඩ් ෆ්‍රීක්වන්සි එක තමයි ලම්. මම කියන්නම් ඔයගලන්ට කොහොමද ඒක කරන්න පුළුවන් කියලා. මෙන්න මේ විදියට අත් දෙක අරගෙන හොඳ හුස්මක් ගන්න. හුස්ම පහළට යද්දී මෙන්න මේ විදියට කියන්න. ලම්. ඔයගොල්ලෝ ඒක කියද්දී ඔයගොල්ලන්ගේ අත් දෙක රූට් චක්‍ර එක ළඟට ගෙනියන්න. ඒක තදින් අල්ලගෙන මේ විදිහට අතාරින්න. ඊට පස්සේ ඔයගොල්ලන් කියන්න I am comfortable. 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 ඔයගොල්ලන් ඒක රිපීට් කරන්න මේ මියුසික් එකත් එක්ක. I am comfortable. I am comfortable. I am comfortable. දෙවෙනි ස්ටෙප් එක තමයි මේ විදිහටම අත් දෙක අරගෙන මෙන්න මේ විදිහට අත් දෙක එකතු කරලා අත් දෙක රස්නයක් එනකන් මේ විදිහට රබ් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන් මෙන්න මේ විදිහට මෙහෙම දැනෙද්දී ඔයගොල්ලන්ට දැනෙනවා එනර්ජි එකක් ඔය අත් දෙකේ රැඳෙනවා. ඊට පස්සේ ඔයා හිතන්න ඔයාට බයක් දැනෙන දෙයක් ගැන හිතලා I am comfortable, I am comfortable, I am comfortable. අපි කියමු ඔයගොල්ලන් සල්ලි ගැන හිතනවා කියලා. I'm comfortable in making money. I'm comfortable in making money. I'm comfortable, I'm comfortable, I'm comfortable. ඔයගොල්ලන්ට දැනේ එනර්ජි එකක් ඔය අත් දෙකේ දැනෙනවා. ඒ එනර්ජි එක බෝල් එකක් විදියට මෙන්න මේ විදිහට කරලා ඒක රූට් චක්‍ර එක ළඟට ගෙනියන්න. ගාවන්න එපා ඇඟ ළඟට. ඒ එනර්ජි එක ඔයගොල්ලන්ගේ රූට් චක්‍ර එකට යන්න දෙන්න. I am comfortable. I am comfortable. I am comfortable. I am comfortable. ඔයගොල්ලන් මේක කරාද? ඔයගොල්ලන්ට වෙනසක් දැනුණාද? එහෙනම් වීඩියෝ එකෙන් කමෙන්ට් කරන්න. I am ready for your next videos..